ඒක ඔය අර මූණ වල අර උලනේ වගේ බ්ලීචින් පවුඩර් තියෙනවා ඈ. අර සුදු වෙන්න කියලා ඉරාටම සුදු කරන්න පුළුවන්. සති දෙකෙන් සුදු කරන්න පුළුවන්. මොනවද කරන්න කියන්නේ? සති දෙකෙන් සුදු කරන්න මොකද්ද කරන්න පුළුවන්? මාසෙන් සුදු කරේ මොකද්ද කරන්නේ? ඔය ක්‍රීම් එකට මර්කරි පොඩ්ඩක් හරි, කැඩ්මියම් පොඩ්ඩක් හරි. කැඩ්මියම් දැම්මට පස්සේ බැරලෝහනේ. සම්පූර්ණයෙන් හැමට චුට්ටක් හරි පොඩ්ඩක් හරි ගෑවුනොත් එහෙම හොයාගන්න බැරි මේකෙන් කැන්සර් හැදෙන විදිය හොයාගන්න ආදි සුදු වෙනවා. ඉතින් සුදු වුණාට පස්සේ මොකද කියන්නේ? හැමෝටම කී කියනවා යකෝ මං අර ක්‍රීම් එකක් ගෙනල්ලා ගෑවා සුදු වුණා ආයේ නෑ ඇඩ්‍රස් නැති වෙන්නේ කියලා. ගාගෙන ගාගෙන යනවා. මාස 6ක් 7ක් වෙනකන් අර සුදු වුණා කියලා අනික් හැමෝම සුදු වෙන කාලේ ඉවරනේ. පොලිමට මැරෙනවා. ඊට පස්සේ ආරුත් මැරුණා. ඊට වාර එනවා කියලා දන්නා මගෙත් දැන් වාර එනවා කියලා. ඔය කෙල්ලන්ට එහෙම සුදු වෙන්න කිව්වොත් කරන්නෙත් දෙයක් නෑ. ගොළු බෙල්ලු හතර දෙනෙක් මූණේ වටේ තියාගන්න කිව්වොත් එහෙම ඒත් මූණේ තියාගන්න. කතා දෙකක් නෑ. හරිද? අර ගොළු බෙල්ලන් අර මොනවද අර එනවා නේද? අර නිකන් අර සෙමල වගේ ගතියක් එනවා නේද? ඒක ගෑවෙනවා කියලා සුදු වෙනවා කියලා ප්‍රචාරයක් කිව්වොත් එහෙම අනිවාර්යෙන් කෙල්ල හොරෙන් ගිහලා ඕව අරගෙන මූණේ ගා ගන්නවා. මීට අරගෙන බලනවා. ගොළු බෙල්ලේ මූණ තියාන මොකද වෙන්නේ කියලා. දෙකක් අර බීවා කියලා අර සින්දුවක් තියෙන්නේ. අර චන්ද්‍රග්‍රහණයක් වෙන වෙලාවක ගේ පිටිපස්සට ගිහිල්ලා අර මොනවද වදක හදකෝද මන් දන්නේ නෑ සිද්ධිය හරියටම. දිය කරලා මොනවද බොණ්ඩ කියලා පත්තරේ 70 ගණන් වල කියලා කියන්නේ ඒ අර සෝෂල් මීඩියා නෑ නේ ඉතින්. 70 ගණන් වල Facebook නෑ නේ සකබර්ග් ඉපදලා නැද්ද කොහොමද හරිද? කොනක ඉඳන් වමනේ දානවා එක දිගට හරිද? ඒ කියන්නේ ඉස්පිරිතාල වලට එක දිගට අරන් එන්න ගත්තලු බීලා තියෙන වදක ඔය ගම් වල ඉන්න ගෑනු ඔක්කොම අරව හදාගෙන ගිහිල්ලා අර චන්ද්‍රග්‍රහණය වෙන වෙලාවට ගෙවල් පිටිපස්සට ගිහිල්ලා බීලා. වයින් වල එමාගේ බ්ලීචින් පවුඩර් වල අගය මෙන් තුන් ගුණයක. ඔය අර මූණ වල අර උලනේ වගේ බ්ලීචින් පවුඩර් තියෙනවා ඈ. අර සුදු වෙන්න කියලා ගන්නේ අර දැන් මේ වෙද්දි ලංකාවේ තියෙන සුපිරිම බිස්නස් එකක් ඒක. කෙලින්ම ඒ කියන්නේ ආයේ මාර පිස්සුවනේ තියෙන සුදු වෙන්න. කෙලින්ම දැන් කිව්වොත් ඒ මොනවා මං දැක්කා අර අර මොකද්ද අර ගෑණියෙක් මං මේ ෂෙයාර් කරා එකක් මේ FB එකේ. අර තනි සුදු ගෑ මේ කියන්නේ ඒක මොකද්ද මං දන්නේ නෑ බං ඒ ෆිල්ටර් එකක්ද මොකද්ද මං දන්නේ නෑ දානවා ෆිල්ටර් එකක්ද කොහොමද අර මං දැක්කා මේ ෆෝන් එකක් ගත්තා කියලා ගන්නවා මං මේ වෙනම කලර් එකක් ගත්තා කියලා ඒ ෆෝන් එකේ කලර් එක සම්පූර්ණයෙන් මං හිතන්නේ Samsung company එකෙන්වත් එහෙම කලර් එකක් ගහන්නේ නෑ. ඒ කියන්නේ ඒ දාලා තියෙන ෆිල්ටර් හැටියට ඒ පාට වෙනස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ ඒකේ කියනවා මේ මෙහෙමයි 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 ගහන මෙහෙම ගෑවහම ගන්න සුදු වෙනවා කියලා පට්ට මොකද්ද මං දන්නේ එකක් කරනවා මං දැක්කා ඒ අත්වලේ මේ තැන් තැන් වල අර ලේ පාට වෙලා තියෙනවා නිකන් අර ලේ වගේ මේවා වෙලා තියෙනවා. මං හිතන්නේ දැන් ඔය සමහර ඒ වගේ එකපාරට සිරාටම සුදු කරන්න පුළුවන් සති දෙකෙන් සුදු කරන්න පුළුවන්. මොනවද කරන්න කියන්නේ? සති දෙකෙන් සුදු කරන්න මොකද්ද කරන්න පුළුවන්? මාසෙන් සුදු කරේ මොකද්ද කරන්නේ? ඔය ක්‍රීම් එකට මර්කරි පොඩ්ඩක් හරි කැඩ්මියම් පොඩ්ඩක් හරි. ඒ කියන්නේ දැන් මේ කෙමිස්ට්‍රි ඉගෙන ගන්න ඕන. දැන් පරස රසායන උගන්වද්දි කියන්නම් රසදිය මර්කරි, ඒ කියන්නේ රසදිය එහෙම නැත්නම් මර්කරි කැඩ්මියම් දැම්මට පස්සේ බැරලෝහනේ සම්පූර්ණයෙන් හැමට චුට්ටක් හරි පොඩ්ඩක් හරි ගෑවුනොත් එහෙම හොයාගන්න බැරි මේකෙන් කැන්සර් හැදෙන විදිය හොයාගන්න හම්බෙන්නේ නෑ. ඒවා දාලා ඔය මොකක් හරි කරලා දෑවට පස්සේ ආදි සුදු වෙනවා. ඉතින් සුදු වුණාට පස්සේ මොකද කියන්නේ? හැමෝටම කී කියනවා යකෝ මං අර ක්‍රීම් එකක් ගෙනල්ලා ගෑවා සුදු වුණා ආයේ නෑ ඇඩ්‍රස් නැති වෙන්නේ කියලා. ගාගෙන ගාගෙන යනවා ඔක්කොම. හරිද? ඉතින් මැරෙන්නේ මාස 6 7කින්නේ. ඒ වෙනකන් මාස 6 7ක් වෙනකන් අර සුදු වුණා කියලා අනික් හැමෝම සුදු වෙන කාලේ ඉවරනේ. පොලිමට මැරෙනවා. ඊට පස්සේ ආරුත් මැරුණා. ඊට වාර එනවා කියලා දන්නා මගෙත් දැන් වාර එනවා කියලා. ඔය කෙල්ලන්ට එහෙම සුදු වෙන්න කිව්වොත් කරන්නෙත් දෙයක් නෑ. ගොළු බෙල්ලු හතර දෙනෙක් මූණේ වටේ තියාගන්න කිව්වොත් එහෙම ඒත් මූණේ තියාගන්නවා. ආයේ කතා දෙකක් නෑ. හරිද? අර ගොළු බෙල්ලන් අර මොනවද අර එනවා නේද? අර නිකන් අර සෙමල වගේ ගතියක් එනවා නේද? ඒක ගෑවෙනවා කියලා සුදු වෙනවා කියලා ප්‍රචාරයක් කිව්වොත් එහෙම අනිවාර්යෙන් කෙල්ල හොරෙන් ගිහිල්ලා ඕව අරගෙන මූණේ ගා ගන්නවා. මීට අරගෙන බලනවා. ගොළු බෙල්ලේ මූණ තියාන මොකද වෙන්නේ කියලා. අර ඔය 60 ගණන් වලට 70 ගණන් වලට අර වදක හසුදියද මොකක්ද දෙකක් අර බීවා කියලා අර සින්දුවක් තියෙන්නේ. අර චන්ද්‍රග්‍රහණයක් වෙන වෙලාවක ගේ පිටිපස්සට ගිහිල්ලා අර මොනවද වදක හදකෝද මන් දන්නේ නෑ සිද්ධිය හරියටම. දිය කරලා මොනවද බොණ්ඩ කියලා පත්තරයක නිවුස් එකක් ගිහිල්ලා. 70 ගණන් වල කියලා කියන්නේ ඒ අර සෝෂල් මීඩියා නෑ නේ ඉතින්. 70 ගණන් වල Facebook නෑ නේ සකබර්ග් ඉපදලා නැද්ද කොහොමද හරිද? ඔය ගම් වල ඉන්න ගෑනු ඔක්කොම අරව හදාගෙන ගිහිල්ලා අර චන්ද්‍රග්‍රහණය වෙන වෙලාවට ගෙවල් පිටිපස්සට ගිහිල්ලා බීලා. කොනක ඉඳන් වමනේ දානවා එක දිගට. හරිද? ඒ කියන්නේ ඉස්පිරිතාල වලට එක දිගට අරන් එන්න ගත්තලු. ඉතින් එහෙම අර මොකක් හරි නිවුස් එකක් ආවම ගෑනු කෙල්ලෝ ඉස්සරත් එහෙමයි දැනුත් එහෙමයි. ඔය ක්‍රීම් අර හොරෙන් ගන්න ඔවා කිය කිය ගන්න නෑ. කොහොමත් යාළුවට කලින් සුදු වෙන්න බලන්නේ. ඒ කියන්නේ යාළුවට කියලා ක්‍රීම් එකක් ගන්න නෑ. යාළුවට හොරෙන් සුදු වෙලා ඇවිල්ලා සුද පෙන්නන්න තමයි හදන්නේ. හරිද? එහෙම සීන් එකක් තියෙනවා. ඒ වගේ අර සුදු වෙනවා වෙන විදිය හොයාගන්න බෑ කොහොමද උනේ කියලා. හරිද? ටික කාලයක් ගියාම සුදු මැලින් වෙලා යනවා එච්චරයි. ඉතින් මැරුණාට පස්සේ කොහොමද සුදු වෙන්නේ හරි. නියමයි. හරිද? නෑ අර අර මේ මං දැක්ක ඒ සිරාරෝ දැන් ඒ ක්‍රීම් ඒ ක්‍රීම් එක 7,65,000යි. ඔව් ඒ විකුණන ක්‍රීම් එක. හරිද? ඒ ඔයාලා දැන් හිනා වී හිටියට ඔය ගන්න සෙට් එකක් ඇති වුණා. නැත්නම් ඉතින් ඔහොම මාකට් කරන්නේ නෑ නේද? ඒ කියන්නේ ඒ ක්‍රීම් එක ඒ මොකක් හරි කරලා ඉතින් අපට ඉතින් කියයි අපට අදාළ නෑ කියලා. ඉතින් ඇත්තටමත් අදාළ නෑ වගේ තමයි. නමුත් ඉතින් අර කැන්සර් හැදෙන මොකක් හරි එකක් විකුණනවා නේ ඒකට විරුද්ධ වෙන්න.